වැඩි නාලි කාර්යාලයේ මහජන සෞඛ්‍ය කෙන්ද්‍රය. ඉතින් මේ මිස්ලාගේ පණිවිඩයකට සමහරට කෙටි පණිවිඩයකට අද වෙලෙන්ට කැබිනට් එකේ සියදෙනා මිස්තුන් වෙනවා. කවුරු හරි දන්නවද මේ සුවනාරී සායනයකට ඇයි ඔයගොල්ලෝ එන්න කියන්නේ කියලා? ඉස්ති කරදරෙන් බේරෙන්න බැරිකටද ආවේ නැත්නම් ඇත්තටම මේක දැනගෙන ආවද? මම හිතනවා ගොඩක් වෙලාවට ඉස්ති කරදරෙන් බේරෙන්න බැරුව වෙන්න ඇති ආවේ. කොහොම හරි කමන්නේ. මේක කියන්නේ ඇයි කියලා දැනගන්න බැරි. ඇවිල්ලා නිකම්ම පර්ෆෙක්ට් කරගෙන යන්නේ නෙමෙයි. ඇයි මේක වෙන්නේ කියලා තමයි මම මේ කියන්න හදන්නේ. එතකොට සුවනාරී කියලා කියන්නේ කාන්තාවන්ගේ සෞඛ්‍ය බලන සායනය. හරිද? මේක අනිත් සායනය වගේ මාසයක් ගන්න යන ඕන සායනයක් නෙමෙයි. අපි මේ සායනයට එන්න කියන්නේ ඕගොල්ලෝ කොයි කාලෙද? අවුරුදු 35න් එන්න කියනවා. ඊට පස්සේ 45න් එන්න කියනවා. එතකොට ඔයාලගේ ජීවිත කාලයේ ඔය සුවනාරී සායනයට එන්න කියන්නේ අපි දෙපාරයි. හරිද? ඒ දෙපාරෙන් එන්න ගන්න මිස්ලා සෑහෙන මහන්සියක් වෙනවා. හරිද? දැන් මේකේ තියෙන ප්‍රයෝජනේ කියන්නේ දැන් අපි දැන් මෙතන ඉන්න හැමෝම විවාහ වෙච්ච අයනේ නේ? විවාහ වෙලා ළමයි ඉන්නේ. සමහර ළමයි නැති අය ඉන්න පුළුවන්. අවිවාහිත කෙනෙක් උනත් ඉන්න පුළුවන්. අවුරුදු 35 වුණත් බැඳ නැත්නම් ඉන්න අය ඉන්න පුළුවන්. කොහොම හරි අපි සාමාන්‍යයෙන් අපි කෙල්ල කාලේ අපි ගැන අපි හිතනවනේ ගොඩක්. මේ ක්‍රීම් හොඳම ක්‍රීම් එක ගන්න, හොඳම සබක් ගැටේ ගන්න, මුලෑවක් ආවත් ඒකට ආයේ නැහැ තියෙන ඔක්කොම ප්‍රතිකාර ටික කරනවා නේ. ඊට පස්සේ කොණ්ඩේ පාට කරනවා, ස්ට්‍රේට් කරනවා, බර්න් කරනවා. ඔය කරන්න තියෙන ටික ඔක්කොම කරනවා. ලිප්ස්ටික් ටික දාගෙන තමයි පාට වහින්නේ. මම මොට්ටු වලට යන්නේ නැහැ නේද? සාමාන්‍යයෙන් එහෙමයි. ඊට පස්සේ අපි දැන් මේ බැලුම් පස්සේ මොකද වෙන්නේ? ඔන්න ටික ටික අපි ওই කැන්ඩිය හැලෙන්න ගන්නවා. හරිද? අර ලිප්ස්ටික් ටික ගන්න එක නැති වෙනවා. කොණ්ඩේ තොයි ඔහේ නිකන් පනාගෙන නිකන් පීර ගන්නවා. අර වෙන්දට රැලි තියලා පැත්තට කරලා ඔය පීරපු ටික එහෙම නැති වෙනවා. ටික ටික අඩු වෙලා යනවා. ඇයි? අපි ඊට පස්සේ හිතනවා දැන් නම් කොහොම වුණත් එකයි. දැන් ඉතින් වැඩි හරි දැන් ළමයින්ට පසාදත් බැන්ද දැන් ළමයිනුත් ඉන්නවා. දැන් මම නෙමෙයි ළමයාට තමයි බලන්න ඕනේ. ළමයා තමයි මගේ ලෝකේ කියන එහෙමනේ බලන්නේ. එහෙමනේ අපි අම්මා කියන එක බිබිරිඳ කියන භූමිකාවට ගියාම අපි එහෙම තමයි හිතන්නේ. එතකොට එහෙම කරන්න ඔයා නිරෝගීව ඉන්න ඕනේ කියලා කවදාවත් හිතුනේ නැද්ද? මට ලෙඩක් හැදුනොත් කොහොමද මගේ මම කරන වැඩ ටික කවුද කරන්නේ කියලා හිතුණාද? සමහරට ගන්න පුළුවන් ඔබට මට ලෙඩක් හැදුනොත් මම ඇල්ල ගියොත් එහෙම මගේ අම්මා බලයි, නංගි බලයි, අක්කා බලයි. ඔමනේ ඔයගොල්ලෝ හිත සමස්ව ගන්නේ. ඒගොල්ලන්ට හැමදාම ඔයාලා ගන්න විදිහට කරන්න පුළුවන්ද? බෑ නේද? එයාලට ජීවිත තියෙනවා. ඔයාගේ අම්මට වෙනම ජීවිතයක් තියෙනවා. එයාට තියෙනවා එයාගේ අනිත් දුව ගෙදර යන්න ඕන. මම වන්දනා ගමන ට්‍රිප් එකක් යන්න ඕන නේ. එහෙම දේවල් තියෙනවනේ. එහෙනම් අපේ ජීවිතේ කාට හරි බාර දෙන්න බලාගෙන ඉඳලා හරියනවද? නෑ. අපේ වගකීම අපි කරන්න නම් ඉස්සර වෙලා අපි සෞඛ්‍ය සම්පන්න වෙන්න ඕන. නේද? අපි ළමයින්ට ආදරේ අපි මගේ මුළු ලෝකෙම ළමයි මහත්යයි කියලා කිව්වට වැඩක් නෑ. ඒක ක්‍රියාවෙන් ඔප්පු කරන්න නම් ඉස්සර වෙලාම අපි කවුරු ගැනද බලන්න ඕන? අපි ගැන, මං ගැන බලන්න ඕන. අපිට ඇත්තටම වෙලාවක් නැත්තේ මොකටද? අපි තමන් ගැන බලන්න වෙලාවක් නැහැ. වෙලාවක් නැතුවද නැත්තම් උවමනාවක් නැතුව. උවමනාවක් නැතිකම නේද? එහෙනම් කොහොමද අපි වෙලාව හදාගන්නේ? කවුරු හරි ඉන්නවද? මෑත කාලේදී මේ කලාන්ජා කරකැවිල්ලක් ආපුවාම මේ ඉස්පිතාලෙකට ගිහලා ප්‍රෙෂර් බලා ගන්න ඕනේ කියලා හිතලා ප්‍රෙෂර් බලාගත්තා. එහෙම නැත්නම් මම මුදු කාලෙකින් සීනි එකක් බැලුවේ නැහැ ගිහින් බලා ගන්න ඕනේ කියලා බලාගත්තා. නෑනේ. ගොඩක් අය අන්තිමටම බබා හම්බෙන්න ඉන්නකොට මේ ප්‍රෙෂර් බලපු අය ඉන්නේ මෙතන. එතකොට බලපු සීනි එක තමයි අන්තිමටම බලපු සීනි එක. නැතුව ඉඳුවේ නෑනේ. අපි හිතනවා අපිට ලෙඩ නෑ අම්මලාට ලෙඩ එන්නේ නෑ. ලෙඩ ටික එන්නේ අම්මයින්ටයි මහත්තයාටයි විතරයි. අම්මලාට ලෙඩ එන්නේ නෑ. අපි හිතාගෙන ඉන්නවා එහෙම. එතකොට ඕක වෙනස් කරන්න ඕනේ. අපි හැම වෙලේම ළමයිනුයි කවුරුයි කියලා හිතුවට ඉස්සර වෙලා අපි ගැන හිතන්න. ඒතර අපි නිරෝගී වුණොත් තමයි පවුල තියෙන්නේ. කියන්නේ තාත්තා තමයි පවුල මුලිකයා. හැබැයි මේ පවුල පාලනය කරන්නේ අම්මා. අම්මා තමයි ගහින් මුදු කුල වෙන්නේ නේද? මහත්තයා ගේන සල්ලි ඔයා හරියට මැනේජ් කරේ නැත්තම්, ඔයා ළමයින්ට හරියට කන්න බොන්න ටික හදලා දුන්නේ නැත්තම්, ඔයා පවුලේ වැඩ කටයුතු ටික බැලුවේ නැත්තම් කොහොමද කියන්නේ? ගෙදරක් වෙන්නේ ඕගොල්ලෝ වින්දා නේද? ගෙදරක් වෙන්නේ ඕගොල්ලෝ වින්දා. එහෙනම් ඕගොල්ලෝ නිරෝගී වෙන්න තමයි මේ ගෙදර තියාගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න අපිට මොනවා හරි වෙලා මැරිලා ගියොත් එහෙම අපේ මහත්තයාට පුළුවන් ගන්න තරම ඕන කෙනෙක්. මහත්තයාට තාම වයස තියෙනවනම්, එයාට හොඳ හයිය කට්ටිය තියෙනවනම්, එයාට රස්සාවක් තියෙනවනම් අම්ම කරන්න පුළුවන්.
පුළුවන් නම් එන්න ගෑනු තෝරන තරම් ඉන්නවා. හැබැයි කවුද කාටද නැති වෙන්නේ? ළමයින්ට අම්මා කෙනෙක් නැති වෙනවා. ඒක පිළ කරන්න බැහැ කාටවත්. ඒ නිසා අන්න ඒක මතක් කරගන්න ඕගොල්ලන්ට මේ සුවනාරේ සාරේට එන්න කියලා කියනවා. ඒකෙදි අපි ගොඩාක් මේ දැන් කියන්න හදන්නේ ඕගොල්ලන්ට මොනවාද එකෙන් ලැබෙන ප්‍රතිලාභ කියලා තමයි කියන්න හදන්නේ. හරිද? අර මම කිව්වනේ අපි කෙල්ල කාලේ අපි හරි සැලකිලිමත් කියලා. ඊට පස්සේ ළමයි අම්මාට පස්සේ ටික ටික මේ වෙලා යනවනේ. අපි අර ලස්සන තිබිච්ච ඇඟත් අපි එන්න මහත් වෙවි යනවා. මොකද වෙන්නේ? ළමයින්ට තියෙන හොඳම කෑම ටික ගන්න දීලා මොකද ඊට පස්සේ උන් එක කන්න නැති වෙනකොට ඉසි කරන්න ලෝකකමට අපි කනවා. ඒ කාලේ තමයි අපි මහත් වෙලා තියෙන්නේ. නැත්නම් අපි කෙල්ල කාලේ ලස්සනට හිටියා. නැයි දැන් ඉන්න බැරිද? දැන් ලස්සනට ඉන්න බැරිද? හොඳට මතක තියාගන්න ඕගොල්ලන්ගේ මහත්තුරු රස්සාවට යනකොට පාරකටේදී හම්බෙන්නේ ලස්සන කාන්තාව. එයා වැඩ කරන තැන ඉන්නේ ලස්සනට ඇඳ පැඳගත් අය. එයාලා ඉන්නේ මේකක් කරගෙන කොණ්ඩ ලස්සනට පීරගෙන. එතකොට ගෙදර එනකොට කොහොමද ඔයගොල්ලෝ ඉන්නේ? උදේ යනකොට වැඩට අර ඉරිච්ච නයිටියක් එල්ලගෙන කොණ්ඩේ කුඩියක් ගහගෙන කත බඳලා නෑ මුණු හොදලා නෑ මොකවත් නෑ මහත්තයා උදේ යනකොට ඔන්න වැඩ. මහත්තයා හවසේ එනකොටත් අර වගේ නාවර පිරාගෙන මේ නාගෙනවා මොකවත් නැහැ. ඇයි? නේ? පොඩක් එහෙම හිතන්න ඕනේ නේද? අපි හිතුවා දැන් ඔක්කොම හරි. එමුනේ හිතුවේ. එහෙම හිතන්න එපා. දැන් තමයි ලස්සනට ඉන්න ඕනේ. වාගේ පවුල දැක ගන්න ඔයා දැන් තමයි ලස්සනට ඉන්න ඕනේ. මම කිව්වා පාරකට යනකොට දකින්න ලස්සනයි නේ. ඒතර මහත්තයා ගෙදර එනකොටත් ඔයා ලස්සනට කොණ්ඩේ පීරලා නාල කරලා ඉන්නවනම් මහත්තයා ආස වෙන එකක් නැද්ද? ආසයිනේ. එතකොට ඒකයි කියන්නේ. අනිත් එක තමයි අපි කසාද බැඳලා නවදිවිසු හම්බුවට යනකොට යනවා දෙන්නත් එක්ක. ඔන්න මහත්තයයි නෝනයි දෙන්නම යනවා නවදිවිසු හම්බුනේ දැන් අලුතනේ. ඔන්න යනවා. ඊට පස්සේ ඔන්න ඩේරාලා ගිහලා බබෙක් හම්බෙන්නේ. හරි. බබෙක් හම්බෙන්නේ ඉන්නකොට කෙනෙක් එකකට දෙකට මහත්තයා එකගෙන එනවා පළවෙනි ළමයා. ඔන්න එකගෙන එනවා. ඊට පස්සේ ඔන්න බබා හම්බෙලා බෙහෙත් විදින්න මගට හරි බරගෙන එමෝජ්ගේ ගේට්ටුව ගාවට හරි එකගෙන එනවා. පළවෙනි ළමයා. ඊට පස්සේ කොහොමද දෙක තුන වෙනකොට පරියම යනවා නේද? මම කියන්නේ බොරුද? නේ? එතකොට මම ආසයි ඔයගොල්ලෝගේ මහත්තුරුත් අද සුවනාරේ සාරේ මේක ඇවිල්ලා අහගෙන හිටියා. එතකොට මහත්යට තේරෙනවා අර ගෑන් කියන්නේ ඇත්තක් තමයි කියන්නේ. නේද? ඒ කියන්නේ ගෙදරට වටිනා පුද්ගලයෙක් ඔයා. ඇයි ඔයා වටින්නේ? ඔයා තමයි ගෙදර වැඩ ටික කරන්නේ. කන්න බොන්න වියන්න, තමයි බලන්න, ඒගොල්ලන්ගේ අධ්‍යාපන කටයුතු ගැන හොයන්න, නැන්ද මාමට සලකන්න, තමන්ගේ අම්මා තාත්තට සලකන්න, අසල්වැසියන්ට සලකන්න. ඔය සියලු දෙයකම ඔයාට වෙලාව තියෙනවා. ඔයා මම අර මුලින්ම කිව්වා වගේ ඔයාට වෙලාව නැත්තේ ඔයාලට බලන්න. ඔන්න එහෙනම් ඔයා ගැන බලන්න. දැන් මේකට ආවම අද ඔයාලගේ උසබර බලන්න. හරිද? ඒ බලලා ඔයගොල්ලන්ගේ ශරීර ස්කන්ධ දර්ශකය කියන්නේ BMI එක අපි හදලා දෙනවා. හරිද? ඒ හදලා දෙන්නේ ඔයාගේ ඔයා මට උසන්න බලන්න දෙන්නේ නෙමෙයි. ඔයාගේ මහත්තයාට උසන්න පුළුවන් කාටවත් ඔයා ඉන්නවද කියලා බලන්න. නේ? නැත්තම් මහා බරයි නම් මේ හදිසිය ඔයා කලාවට දාලා වැටෙනවා. අල්ලපු ගෙදර මහත්තයා තමයි ඇවිල්ලා උසන්නේ. හරිද? ඉවෙන්න ඕනේ නේද? එතකොට අපි අපේ ශරීරය ගැන හිතන්න කියන එක තමයි උසට සල්වන බර ඉඳ තියනවාද කියලා බලන්න තමයි මේ උස බර බලන්නේ මිස්. ඊට පස්සේ ඕගොල්ලන්ගේ ඇඟිල්ල විතර සීන එකක් බලන්න. හරිද? ඒ සීන එක බලන්නේ මම අර කිව්වනේ මුලින් අන්තිමට බබා හම්බෙනකොට බැලුවට පස්සේ බැලුවේ නෑ නේ කියලා. දැන් ඔයාට ඒක මතක් කරගන්න. හරිද? ඊළඟට ඕගොල්ලන්ගේ ප්‍රශ්න බලන්න. මම කිව්වා කලාවට කඩකැවිලා ගන්නවා කවදාවත් අපි හිතුවේ නෑ අපිට ප්‍රශ්න තියෙනවා කියලා. මට මේ මං ඉරාණි මැරුවා මං ඊඩාණි ගෙදර ගියා මං ඊ වත් සුද්ධ කරා මං හිතට වෙලා ගිහිල්ලා ඔය වගේ හේතු කියලා අපි හිතනවා අපිට දෙන්නේ. ඒ නිසා ඔන්න මේකට ආපුවාම අඩුම ප්‍රෙෂර් එක තියනවද නැද්ද කියලා හරි බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ඔයගොල්ලන්ට කතා කරලා මොකද්ද ඔයගොල්ලන්ට දෙන්නේ? දැනුම. ඔයාලගේ සෞඛ්‍ය ගැටලුවක් තියෙනවා නම් මොකද්ද කරන්න ඕනේ කියන එක දැනුම දෙනවා. හරිද? ඊළඟට ඔයගොල්ලන්ට ආර්ථික චක්‍රයක් කියන්නේ ඒ සම්බන්ධව ගැටලු තියෙනවා නම් දැනුවත් කරනවා. සාමාන්‍යයෙන් අපිට අවුරුදු 45 යනහම මෙන්සස් නතර වෙන්න ගන්නවා. 45 54 කාලේ. ඒතර ඒ කාලේ ඉන්න පුළුවන් ගැටලු ගැන ඔයගොල්ලන්ට විසඳුම් දෙනවා මොන හරි ගැටලු ප්‍රශ්නයක් තියෙනවා නම් මොකද්ද කරන්න ඕනේ කියන එක කියනවා. ඊළඟට ඔයාලට අපි කියලා දෙනවා ගැට්ගිල පිළිකාව. අර ගැට්ගිල පිළිකාව කියන්නේ කල්තියාම නැත්නම් සම්පූර්ණ කරනවා. ගැට්ගිල පිළිකාවක ලක්ෂණ එනකොට අපිට ඒක ඔලු ගැටුමක් වගේ වෙයිද? ගැට්ගිල පිළිකාවට ඔලුව වගේයිද? බඩ රිදෙයිද? බඩ රිදෙන්න පුළුවන්. හරි. සාමාන්‍යයෙන් අපිට මොකක් කර දැන් අපිට තේ තුවාලයක් තියෙනවා නම් තියෙන ගැටුමන්නේ. ඒ වගේ
වගේ ගැප් කියලා පිළිකාවක ලක්ෂණත් අපිට මේ ගැප් කියලා ආසුතුවේ පහළ පැත්තෙන් තමයි ලක්ෂණ ටික දැනගන්න පුළුවන්. ඒකේ එක ලක්ෂණයක් තමයි අපිට පිළිවෙලට හැදිච්ච මෙන්සස් මාසික සුද්ධ වීම අපිළිවෙල වෙන්න පටන් ගන්නවා. ඕක සමහරවිට මාසෙට දෙතුන් පාරක් වෙන්න පුළුවන්. මේ මාස අතරමැද මේ බිඳු බිඳු යන්න පුළුවන්. වෙනදට ගානට පැය දවසකට පැය 3-4ක් අතරක පැය 7-8ක් අතර ප්‍රමාණයට රුධිර වහනේ වැඩි වෙන්න පුළුවන්. ඔය වගේ ආර්ථික චක්‍ර වෙනස් වෙනවා. ඊට පස්සේ අපේ ලිංගික ක්‍රියාවලිය කියන එක අපිට වේදනාවක් නැහැනේ.